इंडो को। අයිබෝන් නන්දන මහත්තයා අයිබෝවන් අපි තව පොඩ්ඩක් බලමුනේ. හා හරි. එහෙනම් මීටින් එකේ හොස්ට් එක වාඩි දීලා තියෙන මම පොඩි වැඩ වගේකට යනවා. හා
අයිබුවන් දෙමව්පියනේ අයිබුවන් සර් මාව ඇහෙනව නේද ඇහෙනවා මම බොහොම ස්තුතියි මේ අයිබුවන් ටීචර්ටයි සර්ටයි අපිට මේ මදි කටිච මාව ඇහෙනවද හලෝ नदी कटीच माव अहन अद प्रसन्न सर माव अहन अद प्रसन्न सर माव अहन अद प्रसन्न सर प्रसन्न सर इन नहीं है ආ ඉන්නව ඉන්නව නේද මත් ඇහෙනවා ඇහෙනවා අපේ දෙන්නෙන් කවුරුවක් කතා කරන්නේ නැහැ නේ ඒකයි මේ මං හිතුවේ මාව ඇහෙන්නේ නැහැ කියලා ආදන්නේ දෙමව්පියනේ ඔබට නන්දන සර් මං ඉන්නවා ආ ආ හරි මාව ඇහෙනවන්නේ නේද ඔව් සර් මට ඇහෙනවා ආ හරි සුබ संध्यावाक्यवाद शिरोमदना प्रार्थना क्रमी ओब लंगट एन्यापि विशेष साकच्छावकदिद्रिपत्करंडतीनो दमौपियं पिक्क मंहितनो मेतन इन्ने दमौपियो वितरई कियला एकम इन्ने दमौपियो नमे दहाय देखेम इन्नवा තවදෙමෝපිය සම්බන්ධ වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා කොහොම වෙතත් මොකද අපේ ළමයි 300කට අධික ප්‍රමාණයක් සම්බන්ධ වෙලා තියෙනවා මේ පන්ති දෙකට දෙමෝපියන්ට මොන හරි මේ දහම් පාසල පිළිබඳව පොඩි අදහසක් මොනවාද තියෙන්නේ දන්නවද මෙහෙම දහම් පාසලකට ළමයි සම්බන්ධ වෙලා ඉන්නවයි කියලා සූම් වලින් යන්නේ මේ දහම් පාසලත් එක්කයි කියලා එහෙම දෙමෝපිය දැනුවත්ද අපි දැනුවත් विशेष करणुकी बार गुरु मंगे विशेष दंडी मेक अंतर्जाल दहां पुष्पे नमी अभी आरंभ कले अपे पूज्यपाद නදගමුවේ ආනන්ද විජය මෛත්‍රී නායක ස්වාමීන් වහන්සේගේ ඒ වගේම ගම්පහ දිස්ත්‍රික් ලේකම් ලේක අධිකාරී පූජ්‍යපාද තෝරපිටි ආනන්ද විදාන නායක ස්වාමීන් වහන්සේගේ අවවාද අනුශාසනා මැද්දේ ගම්පහ දිස්ත්‍රික් දහම් පාසල් ගුරු සංගමයේ සමග ඒකාබද්ධව ඊශිවේ ලර්නින් ආයතනය
හරහා තමයි ඔබේ දරුවාට මේ දැනුම ගෙන එන්නේ විශේෂයෙන්ම මම මෙතෙන්දි මතක් කරන්න ඕනේ ආදරණීය අම්මේ තාත්තේ ඔගොල්ලෝ සමහර විට නොදන්නවත් ඇති මේ මේකට සම්බන්ධ වෙලා ඉන්න පිරිස කවුද කියලා මොකද දැන් දැන් නම් ගොඩාක් ලංකාවේ ප්‍රථම වතාවට දහම් පාසලක් විදිහට ආරම්භ කරලා මුළු දිවයිනටම දිවයිනේම දරුවන්ට සම්බන්ධ විය හැකි මාධ්‍යයක් විදිහට මේක ඔබ ළඟට මේ සියලු දේවල් ඔබ ළඟට ගෙනාවේ ගෙනෙන්න ශක්තියක් වුණ පිරිසක් ඉන්නවා මම විශේෂයෙන් මෙයාලා මතක් කළ යුතුමයි නැත්නම් අම්මා තාත්තත් එක සමහරට නොදන්නවත් ඇති ඒ නිසා ඔබගේ දැනගැනීම සඳහා මම මේ ඊෂි වේ ඔෆ් ලර්නින් ආයතනය කියන්නේ CWW කන්නංගර පදනම මගින් බිහි කරපු ආයතනයක් එතකොට මේක අපිට ශක්තිය දෙනවා විශේෂයෙන්ම මේ කටයුතු සාර්ථක කරන ඔබ නොසිතුවාට සාමාන්‍ය මාසයකට ලක්ෂ ගාණක් මේ සඳහා වියදම් වෙනවා. එතකොට ඒ වියදම් වීම ආවරණය කරන අපේ කීප දෙනෙක් ඉන්නවා. නමුත් මේ මාස කීපෙම එනිසා ඔවුන්ගේ ශක්තියෙන් තමයි ඔබට මේ කටයුතු මේ විදිහට සාර්ථකව ගෙනෙන්න පුළුවන් වෙලා තියෙන අපිට අපේ ආචාර්ය මණ්ඩලය සමගත්වල් බැඳගෙන මේ අපි කවුරු සිටියත් මේ ආයතනය නැත්තම් අපිට මේ හරහා ඔබ ළඟට ළඟා වීමට හැකියාවක් නැහැ. ඒ නිසා විශේෂයෙන්ම අපිට දරුවෝ එකවර 1000ක් වුණත් එකවර සම්බන්ධ කරගන්න පුළුවන් හැකියාව අපිට ලබා දීලා තියෙන්නේ මේ ඊෂි වේ ඔෆ් ලර්නින් ආයතනයේ මැදිහත් වීමෙන්. විශේෂයෙන්ම CWW කන්නංගර පද නමේ ජාතික සංවිධායක ඒ වගේම ඊෂි වේ ඔෆ් ලර්නින් ආයතනයේ සමාජාධ්‍යක්ෂක අපේ නුවන් ප්‍රසන්න මහත්මයා पूर्ण दायकत्व संबंध मे कटियत सार्थक करगंड मध्यत्नवाह अपगे सुसंग मेक सार्थक सार्थक मे हकीला शक्ति हकनवापीठ दृश्याबाधित लेखक देशक विश्रामिक आचार्य वरेकु नोमन सरणवीर मेत्तुमा पीटोपु ईशी वे ऑफ लर्निंग आयतने उपसभापति එවගේම මානව සම්පත් අධ්‍යක්ෂක ක්‍රිස්ටල් ග්ලෝබල් මැරයින් පුජ්‍යලික සමාගමේ සම අධ්‍යක්ෂක එන්ජී දුසාන් ඉන්දික මැතිතුමා එතුමාගේ මෙහෙවීම සහයෝගය නිසා අපිට ශක්තියක් වෙලා දෙනවා මේ කටයුතු සාර්ථක කරගන්න. එවගේම මිහි කතපද නමේ නිර්මාර්තු ඕපන් ආර්ට් විශ්වවිද්‍යාලයේ සභාපති ආචාර්ය දයාහෙට්ටි ආරච්චි මැතිතුමාගේ සහ සම්බන්ධතාවය අපිට ලැබෙනවා. ඒ වගේම දනු ක්‍රියේෂන් අධිපති දනුෂ්ක අධිකාරි මහත්මයා විශේෂයෙන් අපේ මේ කටයුතු වලට විශාල සහයක් ලබා දෙනවා. ඊෂි වේ ඔෆ් ලර්නින් ආයතනයේ මුද්‍රණ සම්බන්ධයෙන් ප්‍රධානත්වය දරන්නේ එතුමන්. එතුමන්ගේ සහයෝගයත් අපිට තියෙනවා. ඒ වගේම බස්නාහිර පළාත් ටෙලිකොම් නියෝජිත අපේ මහේෂ් මහත්මයා අපිට ඊෂි වේ ඔෆ් ලර්නින් ආයතනයේ සමාජාධ්‍යක්ෂකවරයෙක් ඔහුගේ සහයත් අපිට ලැබෙනවා. ඒ වගේම අධ්‍යක්ෂ සමාජ සවිබල්ගන්වීම් UL සුදර්ශන මහත්මයා එතුමාගේ සහයත් ඒ වගේම අධ්‍යක්ෂක සැපයුම් හා සේවා කටයුතු භාරව ඉන්න අපේ සුරේෂ් ජයලාල් මහත්මයා එතුමාගේ සහයෝගය අපිට ලැබෙනවා. ඔබට මේ දිස් වෙන්නේ ඒ වගේම सियल मेदिहत्म अपे इंग्लिश विषय भार प्रधान गुरुत्मीय एवगेम अपे सुनील सर मे सियल अधीक्षण सह कपीम मत तमय मे कटयुक्त उपवेत सार्थको गिनेट हकीवल विशेषम अपे එන් ජී දුසාන් ඉන්දික මහත්මයා අපේ අවශ්‍යතාවයන් නිරන්තරයෙන් සොයා බලමින් අපිට විශාල ශක්තියක් ලබා දෙනවා. ඒ වගේම මේ කටයුතු සාර්ථක කරගන්න අපේ දනු ක්‍රියේෂන් අධිපති දනුෂ්ක අධිකාරි මහත්මයාගේ පූර්ණ දායකත්වය ලබා දීලා තිනවා. මම ඒ
විශේෂ ස්තුතිය ගෙනෙනවා මොකද මේ සියලු දෙනා මට සම්බන්ධ වුණේ අපිත් එක්ක අත්වල් බැඳගත්තේ නුවන් ප්‍රසන්න මහත්මයාගේ සහ සම්බන්ධතාවය ඒ නිසා මේ කටයුතු සාර්ථක කරගන්න එතුමන්ලාගේ පූර්ණ දායකත්වය අපිට ලබා දීලා තියෙනවා ඒ අනුව තමයි ඔබේ දරුවාට දැනුම ලබා දෙන්න සෑම ඉරිදාවකම සහ අනිකුත් දිනවල ඒ ඔබේ නිවසට අපේ ආචාර්ය මණ්ඩලය පැමිණෙන්නේ. ඉතින් ආදරණීය අම්මේ තාත්තේ ඔබ දන්නවා දැන් අපි ආරම්භ කළ මේ ඊෂිවේ ලර්නින් ආයතනය සියලුම කටයුතු ඔබ වෙත ගෙන එන්නේ නොමිලේ. එතකොට දරුවාගේ දැනුම මෙතනින් ප්‍රධාන මුඛ්‍ය පරමාර්ථය දරුවා දැනුමෙන් සන්නද්ධ පුද්ගලයෙක් රටට අවශ්‍ය පුද්ගලයෙක් නිර්මාණය කිරීම ගුණනන බෙලෙන් යුතු දරුවෙක් සමාජගත කිරීම තමයි අපේ ඒ කායන අරමුණ. ඒ සඳහා තමයි මේ සියලුම දෙනා ආචාර්ය මණ්ඩලයත් එක්ක මේ සියලුම දෙනා අපිත් එක්ක අත්වල් බැඳගෙන ඉන්නේ. දමෝපියන්ට මාව ඇහෙනවද? ඇහෙනවද? ආ මට පොඩ්ඩක් දැනුවත් කරන්න මොකද මේ කෝල් එනකොට ලයින් එක ඩිස්කනෙක්ට් වෙනවා ඒ හින්දායි තමයි මම මේ අහන්නේ. එතකොට අපේ මේ සහ සම්බන්ධතාවෙන් අපේ පිරිසගේ මැදිහත් වීමෙන් තමයි සම්බන්ධතාවෙන් සහයෝගයෙන් තමයි ඔබේ දරුවාට මේ කටයුතු මේ දැනුම රැගෙන එන්නේ. මේ මේ වෙනකොට මේ ගුරු මණ්ඩලයේ කිසිම ලාභ ප්‍රයෝජනයක් නොතක නිස්සාර අධ්‍යාපනයෙන් ඔබ ඔබේ දරුවව දැනුවත් කරනවා. දැන් අපි ඊට අමතරව අපි ආරම්භ කළා උසස් පෙළ අපේ දහම් පාසලට සම්බන්ධ වන සහ වෙන්න ඉන්න සියලුම උසස් පෙළ දරුවන්ට අපි පටන් ගත්තා ආර්ථික විද්‍යාව සහ ව්‍යාපාර අධ්‍යයනය කියන විෂයන් දෙකම නොමිලේ ඔබේ දරුවාව දැනුවත්ක දැනුම ලබා දෙන්න. ඊළඟට පහේ ශිෂ්‍යත්වයේ පන්ති අපි ආරම්භ කරන් තියෙනවා. ඊළඟට පාලි පන්තිය මුල සිට පාලි සරලව ඉගෙන ගන්න පුළුවන් ආකාරයේ පන්තියක් අපි ආරම්භ කරලා තියෙනවා. මේ වගේ සෑම කටයුත්තක්ම ඔබ වෙත ගෙන එන්නේ මේ සියලු දැනුම ඔබ වෙත ලබා දෙන්නේ අන්තර්ජාල දහම් පුස්පය හරහා එහිට සම්බන්ධ වන දේශක මහත්ම මහත්මීන්ගේ සමදායකත්වයෙන්. ඉතින් ඒ නිසා මම බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා අපේ ආචාර්ය මණ්ඩලයට. ඒ වගේම ඊට සහ සම්බන්ධතාවයේ නායකත්වය ලබා දෙන අපේ විද්වත් පිරිසටත්. ඉතින් ආදරණීය අම්මේ තාත්තේ ඔබේ පන්තියේ බාරව ඉන්නේ නමේ පන්තියේ බාරව ඉන්නේ දැනට අපේ ප්‍රසන්න සර්. ඒ වගේම 10 පන්තියේ බාරව ඉන්නේ නදීකා ටීචර්. එතකොට මේ දෙකොල්ලම ඔබට ඔබත් එක්ක සාකච්ඡා කරන්න මේ අවස්ථාවක් කරගන්නවා. මම කැමති ඊට මත්තෙන් දෙමව්පියන්ගේ අදහස් මොනවා හරි ගැටලු තියෙනවා නම් අපිත් එක්ක කතා කරන්න මේක අපි අවස්ථාවක් කරගමු. ඔබේ අදහස්, ඔබේ යෝජනා, දරුවන්ගේ ක්‍රියාකාරීත්වය, විශේෂයෙන්ම මොකද 9 10 කියන්නේ තීරණාත්මක අවධියක්, ඔබ අප දරුවන් සුරකිව රැකගත යුතු අවධියක්. මම මෙහෙම කියන්නේ කාරණා කිහිපයක් තියෙනවා. මොකද මේ කාලය තුල දරුවන් ගෙවල් වලට කොටු වෙලා සිටියත් ඒත් දරුවන් වෙනත් දේවල් වලට යොමු වීමේ අවධානය වැඩි වෙලා තියෙනවා. දැන් ඔබ දන්නවා දැන් පහුගිය දවස්වල අපි මත්ද්‍රව්‍ය වලින් බේරෙන්නේ බේරගන්නේ කොහොමද කියලා අපේ ගුරු ළමයින්ව බේරගත යුතු ආකාරය පිළිබඳව අපි දැනුවත් කිරීමේ වැඩ මේ දිනවල විශේෂයෙන්ම 8 9 10 සහ ඉහළ ළමයින්ට ගෙදර හිටියට
මේ මොබයිල් ෆෝන් එක හරහා අයිස් කියන මත්ද්‍රව්‍ය ළමයින්ගේ අතටපත් වෙනවා. එතකොට ඒ නිසා දරුවෝ ගෙවල් වලට වෙලා කාමරයට වෙලා සිටියට මේ ෆෝන් එක හරහාම ඒ කටයුතු ඔබ අප නොදැනුවත්ව සිද්ධ වෙන බව ඔබ දැනගත යුතුයි. ඒ නිසා ඔබේ දරුවා පිළිබඳව පූර්ණ අවබෝධයකින් පූර්ණ සොයා බැලීමකින් ඔබ සිටිය යුතුමයි. අපි දන්නේ නැහැ කාමරයට වෙලා දරුවා නිදාගෙන ඉන්න පුළුවන් දවසම ගෙදර ඉන්න හින්දා පන්ති නැහැයි කියලා. හැබැයි ඔබ සොයා බලන්න ඕනේ ඇයි මෙයා මෙච්චර වෙලාවක් සාමාන්‍ය දරුවෙක් නිදා ගන්න වෙලාවට වඩා වැඩි කාලයක් නිින්දේ ඉන්නවනම් වැඩි කාලයක් දොර වහගෙන ෆෝන් එක ඔබ ඉන්නවනම් ඔබ අනිවාර්යයෙන්ම දරුවා පිළිබඳව විමසීමත් විය යුතුමයි. හිරිම දරුවන් ඒ පැත්තෙන් ඊළඟට ගැහණු දරුවන් පිළිබඳවත් එවන් වූ අවධානයෙන්ම එවන් වූ සොයා බැලීමකින් සිටිය යුතුයි. මම දන්න මම දැනට දැන් ඒ දරුවා කවුන්සලින් කරලා ඉවරයි. ඒ දරුවා පාසලේ 10 අපොස සාමාන්‍ය පෙළ විභාගයට පෙනී සිටලා එක විෂයකට පමණයි පෙනී සිටියේ. ඇය තවත් පිරිමි ළමයෙක් එක්ක පැනලා ගියා. ඊට පස්සේ තමයි දරුවට ඇස් ඇරුනේ. ඒ වෙනකොට දරුවෙකුත් හම්බ වෙලා නමුත් අධ්‍යාපනය නතර වීම තුළ ඇය දුක්ඛිත තත්ත්වයකට පත් වුණා. ඊට පස්සේ අපි මනෝවිද්‍යා උපදේශනය ලබා දීලා අපේ වෙත යොමු වුණාට පස්සේ ඇයට නිවැරදි මාර්ගය යොමු කළා. දැන් සාමාන්‍ය පෙළ විභාගය පාස් වෙලා වැඩිදුර අධ්‍යාපනවල නිරත වෙනවා. ඉතින් ඒ වගේ පරිසරයක් තුල තමයි ඔබ අපි ජීවත් වෙන්නේ. ඒකටත් ප්‍රධානම හේතුව ඒ දරුවට බලපෑවේ මොබයිල් ෆෝන් එක. එනිසා ආදරණීය මිතාත්තේ ඔබ මොබයිල් ෆෝන් එකක් දරුවට දෙනකොට විශේෂයෙන්ම දැන් Android ෆෝන් එකක් දෙන්න වෙලා තියෙනවා. තාක්ෂණයෙන් ඉහළ ෆෝන් එකක් දෙන්න වෙලා තියෙනවා මේ Zoom තාක්ෂණය පරිහරණය නිසා. හැබැයි ඒ තුල ඔබගේ අවධානයෙන් දරුවා ගිලිහුණොත් ඔබත් හිතන අපිත් හිතන දරුවගේ හෙට ලෝකේ සාර්ථක වෙන්නේ නැහැ. ඒ නිසා මේ කටයුතු වලට සාර්ථක වෙන අපේ ආචාර්ය මණ්ඩල දක්ෂ ආචාර්ය මණ්ඩලයක් අපිත් එක්ක ඉන්නවා. විද්වත් කමිටුවක් අපිත් එක්ක ඉන්නවා. ඒ වගේම මහා සංඝරත්නය අපිත් එක්ක ඉන්නවා. අපි ඔබත් අපිත් එක්ක අත්වැල් බැඳගත්තොත් අපිට පුළුවන් ගුණ නැන බෙලෙන් යුතු දරුවෙක් සමාජගත කරන්න. ඔබ අප ප්‍රාර්ථනා කරන දරුවෙක් සමාජගත කරන්න. මොකද දරුවන් කොපමණ අපි සමාජගත කළත් ඔහු ගුණයෙන් සන්නද්ධ වුණාට වඩන්නේ නැන බලයෙන් සන්නද්ධ නුනොත් නැන බලයෙන් විතරක් සන්නද්ධ වුණාට වඩන්නේ දරුවා තුල ගුණාත්මක භාවය නැත්නම්. මේ සියලු කටයුතු සිද්ධ වෙන්නේ ආගම දහම තුල රඳවා තබා ගැනීමෙන් පමණමයි. ඒක හොඳට තේරුම් ගන්න. එනිසා අම්මට තාත්තට ලොකු වෙනකොට වඳින්න නැත්නම් බුදුන් වඳින්න නැත්නම් අම්මගේ තාත්තගේ වගකීමක් තියෙනවා. ඇයි පුතේ අද බුදුන් අඳින්නේ නැත්තේ? ඇයි මල් ටික කැඩුවේ නැත්තේ? ඇයි තාත්තට වැඳෙන්නේ නැත්තේ? ඇයි අම්මට වඳින්නේ නැත්තේ කියන කාරණා විමසන්න. දරුවගේ වෙනස් වීම පිළිබඳව ඔබ නිසි අවධානයෙන් සිටිය යුතුමයි. මුදල් පසුපස හමා යන ලෝකයක සමාජයක ඔබ අපේ මේ ජීවත් වෙන්නේ. ඒ නිසා කොච්චර මුදල් හම්බ කරලා ගෙදරට ගෙනාවත් වැඩන්නේ අපේ දරුවෝ යහමගට ගියේ නැත්තම්. ඔබ උපයන දෙයින් දරුවා කුඩු ගහනවා නම් දරුවා මුදල් නාස්ති කරන්න පෙළඹිලා තියෙනවා නම් ඔබ අප ප්‍රාර්ථනා කරන ලෝකය නෙමෙයි දරුවා අවතීර්ණ වෙන්නේ ඔබ අපනුසිතන ලෝකයකට. එනිසා අපි කැමති දැන් අපේ ගුරුවරු දෙදෙනා මෙතන සම්බන්ධ වෙලා ඉන්න හින්දා ආදිනිය අමිතාත්‍ය ඔබේ අදහස අපි මේ දහම් පාසල පවත්වාගෙන යාම පිළිබඳව මොන වගේ ආකල්පයක්ද මොන වගේ අදහසක්ද දරන්නේ කියන කාරණේ දැනගන්න අපි බොහොමත්ම කැමති. ඒක අපිට අපේ ගුරු මණ්ඩලයට ඒ වගේම අපිට සහයෝග දෙන මේ පිරිසට විද්වත් පිරිසට ශක්තියක් වෙනවා ඔබේ අදහස. ඒ නිසා අපිත් එක්ක සම්බන්ධ වෙන ඉන්න හැම අම්ම කෙනෙක්ම කුමන හෝ අදහසක් අපිත් එක්ක ඉදිරිපත් කරනවා නම් ගොඩාක් හොඳයි. කුමන තාත්තා කෙනෙක් හෝ අපිත් එක්ක හැම තාත්තා කෙනෙක්ම අපිත් එක්ක අදහස් ඉදිරිපත් කරනවා නම් හොඳයි. මොකද මේ 9-10 ශ්‍රේණි කියන්නේ අපේ ලොකු වැඩිහිටි දරුවෝ ඉන්න පන්ති. ඒ නිසා ඔබේ අදහස් අපිට අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. අපිට ඒ සඳහා
ඔබගේ සහයෝගය ලැබෙනවද කියන එක අපි දැනගන්න ඕන නිසා අපි බලාපොරොත්තු වෙන ඔබගේ අදහස් ලබා ගන්න. ආදරණීය අම්මේ තාත්තේ ඔබටයි මේ අවස්ථාව. ඔබට ඕනම අදහසක් දක්වන්න පුළුවන් දහම් පාසල පිළිබඳව පන්ති භාර ගුරුවරයා පිළිබඳව පන්ති භාර ගුරුවරිය පිළිබඳව ඔවුන්ගේ ඉගැන්වීම් රටාව පිළිබඳව එහෙම නැත්නම් තව මොනවා හරි අපිට වෙනස් කරගත යුතු දේවල් තියෙනවා නම් ඒ පිළිබඳව එහෙම නැත්නම් මේක හොඳ නෑ මෙල වැඩක් නැති කෙහෙල් මලක් ඕගොල්ලෝ මේක නවත්තන්න හරි කියලා හරි ඕනම අදහසක් ඉදිරිපත් කරන්න ඔබට අවස්ථාව දෙනවා අපි සූදානම් ඒ අදහස් සතුටින් බාර ගන්න අම්මලාත්ල කතා කරන්නේ නැත්නම් අපි හිතන්නේ දැන් 9 10 විශේෂයෙන් 10 11 12 දරුවෝ කතා කරන්නේම නැහැ. ඒකෝ අම්මලා තාත්තලාගේ නිහඬියාව තුළ අපි හිතන්නේ දරුවොත් එතකොට ඒ ආදර්ශය මේ තමයි අරගන්නේ. ඒ නිසා අපි අතර සංව සහ සම්බන්ධතාවයක් තියෙන්න ඕනේ. ඔබේ අදහස් අපිට අවශ්‍යම වෙනවා. හොඳ හෝ නරක කියලා නෑ ඔය කතා කරන්නේ. Hello. Hello, sir. Oh, kata karan. Sir, mama me PM gooding kata karan ne. No. Name vasar daru ek amma kine kum. Oh. Ettar ma me karan vede gudak ma hondai. Me vage vira vaga apel amai dhampa asling ettila denga aurudu ikama raddega kine langat vedi. මේ කරන වැඩේ ගොඩාක් හොඳයි ළමයි ඉගෙන ගැනීමට නැවත යොමු වුණා. ඔව්. ඒ වගේම දාම්පාසලේ 9 ශ්‍රේණිය උගන්වන සර් හොඳ කැපවීමෙන් හොඳට කරනවා. ඒ ගැනත් හරීම සතුටුයි. අපේ ළමයි දැන් ආයේ හොඳට මේ දාම්පාසලේ ඉගෙන ගන්නවා. ඉදිරිපත් කරන්න ඇති දෙමව්පියෝ ඔබ කාලය ගොඩක් වෙලා ගන්න කියන්නේ වැය වෙන්න දෙන්න එපා අවස්ථාව ගන්න 60කට ආසන්න ප්‍රමාණයක් අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවා ඔව් දැන් මේ නන්දන මහත්තයා මම පොඩ්ඩක් කතා කරන්නද ඔව් නුවන් මහත්තයා කතා කරන්න මං හිතුවා දැන් ඇත්තටම අපි බලාපොරොත්තු වෙන්නේ අපි මේ කටියුත් මේ 2014 වගේ ඉඳලා මේක සැලසුම් කරපු එකක් තමයි මේ ක්‍රියාවට නංවල අපි මේ අරගෙන ආවේ පළවෙනිම නන්දන මහත්තයා ගිල්ලීම පරිදි අපි මේක අන්තර්ජාල දහම් පාසල තුලින් තමයි අපි එලි දක්වන්න තීරණය කරේ. ඉතින් අපි මේක දැන් ඉදිරියට දිගටම අරන් යනවා. මේක වෙල්ෆෙයාර් වැඩසටහනක් විදිහට සම්පූර්ණයෙන්ම නොමිලේ මේ වැඩසටහන ටික අපි ඉදිරියට අරන් යනවා. ඉතින් මේකේ පන්ති කාමරේ ඉඳලා සියලුම දේ අපි හදලා තියෙනවා. ළමයට යන්න පුළුවන් විදිහට. ඇත්තනම මේ පන්ති කාමරේ ඉඳලාම කියන්නේ දැන් ඔටිම කියනවා නම් දහම් දැන් පාසලේ දහම් පාසලේ වගේම පන්ති කාමරය ඇතුළේ කියලා සහභාගී වෙන බටන් එක ඔබලා යන ඉතාම සරල විදිහට මේ ඔක්කොම දැන් හදලා තින් ඉස්සරහම මේ එඩි දක්වනවා තව. ඉතින් අපිට දැනගන්න ඕන අපි දැන් මේ පන්තියෙන් පන්තිය දෙමව්පියෝ ගෙනල්ලා බලන්නේ අපි මේ කරපු වැඩසටහන සාර්ථකද අසාර්ථකද කියලා. මොකද මේක තව දුරටත් අපි කරගෙන යනවා නම් මෙහි අඩුපාඩු අපි හදා ගන්න ඕන. එතකොට අපි මේ දැන් දහම් පාසලක් ආකෘතියට හදලා තියෙන එකේ අඩුපාඩු හදාගෙන යන්න ඕන. ඒ යනකොට අපි මේ කරපු වැඩේ ඇත්තටම සාර්ථක වැඩසටහනක්ද නැද්ද කියලා අපිට බලලා ඒකේ අඩුපාඩු බලලා හදාගන්න
තමයි අපිට ඇත්තටම අවශ්‍ය වෙන්නේ ඔබතුමාලගේ සහයෝගය. ඉතින් අපිත් එක්ක නර්මාත්මා ඒකම අර දැන් අපි පහුගිය දවස්වල ළමයින්ට ශිශු විද්‍යාපදිංචිය ගැන ඒකත් පොඩ්ඩක් පැහැදිලි කරනවා නම් හොඳයි ඒකම දෙමව්පියන්ට. දැන් එතකොට ඉදිරියේදී දැන් දහම් පාසල් ළමයින්ට විභාග තියෙනවා. මං හිතන්නේ දැන් 10 වසරේ ප්‍රශ්න පත්‍රේ ටීචර් එවලා ඉවරයි. අපි ඒක දැන් අපේ IT ඩිපාර්ට්මන්ට් එකකට යවලා ඉවරයි. මං හිතන්නේ අපේ IT ඩිපාර්ට්මන්ට් එකෙන් ඒක අප්ඩේට් කරලා තියෙනවා කුෂාන් සමීර මහත්මයා. ඒ වුණාට එයාගේ රික්වෙස්ට් එක තමයි මේ ළමයි සේරම රෙජිස්ටර් වෙලා නැහැ කියන විභාගයට ප්‍රමාණවත් තරම්. එතකොට අනිවාර්යෙන් මේ ලියාපදිංචි වීම, ශිෂු ලියාපදිංචි වීම අනිවාර්යෙන් සිද්ධ වෙලා තියෙන්න ඕන. එහෙම නැත්නම් යාළුවෝ ඔන්ලයින් වැඩ කරන්න බෑ. මොකද ඔන්ලයින් වැඩ කරනකොට වැඩ කරන්න පුළුවන්. එයාගේ රිසල්ට් එක අපිට ගන්න නම් Google Form එකකින් ගිහිල්ලා එයා ලියාපදිංචිලා තියෙනකොට ඒක එක්ස්පෝට් කරලා අපිට ළමයි 100ක් ලිව්වා මෙන්න 1 මෙන්න 2 මෙන්න 3 170 90 60 ABCD කියලා ගන්න කැල්කියුලේෂන් එකට එයා ලියාපදිංචි කියලා මේක වෙයි යුතුයි. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ශිෂු ලියාපදිංචි කියන එක අනිවාර්යයෙන් සිද්ධ වෙ යුතුයි. එතකොට අපිට විභාග පවත්වන්න පුළුවන් අන්තර්ජාලය හරහා. ඉතින් එවැනි කාරණා කීපයකුත් අපිට දැනුවත් කරන්න තියෙනවා. ඒ දැනුවත් කරන ගමන් අපිට අවශ්‍ය වෙන්නේ අපි මේ සකස් කරපු එක හොඳද අඩුපාඩු තියෙනවද නැද්ද කියලා අපි මේ එකින් එකට අහගෙන යනවා. මං හිතන්නේ 6 7 8 9 දැන් මෙතන 9 ඉන්නවනේ. 9 10 ඉන්නේ. ඔව් 9 ඉන්න 9 10 ඉන්නවා. එතකොට මේ සියලුම දෙමව්පියෝ අපි ගඳවලා ඉන්නවා. තමයි අදහස් අඩුවම ආවේ. එතකොට 1 2 3 4 5 දෙමව්පියෝ ගොඩක් කතා කරා. හොඳටම හිටියා. එයාලා අපිට යෝජනා කරා. ඒ තව පොඩි පොඩි දේවල් වෙනස් වෙන්න ඕන දේවල් කිව්වා. ඒ වගේ ඔබතුමාලගේ අදහස් හොඳ නම් හොඳයි කියලා කිව්වත් ඇති අපිට. එතකොට අපි දන්නවා 50ක් ආව 50 දෙනාම හොඳයි කියලා මේක අනුමත කරා. බහුජන සම්මතය මේ බහුතර ජනතාව විසින් සම්මත කරපු නිසා අපි මේ තව දුරටත් මේ ආකාරයෙන්ම ගෙනියනවා. අනේ මේක වැඩි වෙනස් වෙන්න පුළුවන් මටත් පුළුවන් තාක්ෂණික සහාය දෙන්න මට පුළුවන් මේක මේ වගේ දේවල් ඩිසයින් කරලා දෙන්න ඒ වගේ ඉන්නවනම් එහෙම සහයෝගය දෙන්න පුළුවන් අය ඉන්නවනම් ඒකටත් අපිට වටිනවා. දැන් අපිට මේ ප්‍රශ්න පත්‍ර ටයිප් සෙටින් කිරීමේ ගැටලු ආවා. අපි ඒ වුණාට අපේ ටීචර්ස් ඒවා කරගත්තා. කරලා ලස්සන PDF දැම්මා. ඒ වගේ ඔබතුමාලගේ අදහස් ටික අපිට දෙන්න. අපි ඊට පස්සේ අදහස් වලට අනුව ඉදිරි ප්‍රතිසංස්කරණ කටයුතු මේ තුල සිදු කරනවා. ඒකයි අපි අද මේකෙන් බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා මම බලාපොරොත්තු වෙනවා අඩුම තරමේ එකදම ඔපියෙක් මයික් එක ඔන් කරලා 59 දෙනාම හොඳයිවත් කියන වචනේ අපිට දෙයි කියලා මම හිතනවා. එහෙම වුණොත් මම හිතනවා අපේ මේ මීටින් එක සාර්ථකයි කියලා. එහෙම නේ නන්දන මහත්තයා? අනිවාර්යයෙන් මේක එහෙමයි. මොකද අපි මේක රෙකෝඩ් කරගන්නෙත් ඒකමයි. ඔබේ අදහස් ටික අපිට අන්තර්ජාලයෙන් ලබා දී යුතුයි. ඊට පස්සේ බහුතරයන්ට ඒ නිසා හැම අම්මා කෙනෙක්ම තාත්තා කෙනෙක්ම අපිට තමන්ගේ අදහස ලබා දෙන්න ඔබට අවස්ථාව. සියලුම දිනාට බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා. මේ දරුවා ඇත්තටම මේ හරි ආසාවෙන් දරුවන් ඉගෙනගෙන අඩුතු කරගෙන යනවා. ඒ ඉගන්නන නවනසේනේ ඉගන්නන يعني ගුරුතුමා ඇත්තටම බොහොම කැපවීමෙන් මේ ගුරුසුකට එහා ගිය මේ සේවාවක් කරනවා කියලා හිතනවා. ඔව්. ඉතින් ඇත්තටම සියලුම දිනාට අපේ නායක හාමුදුරුවෝ ඇතුළු සියලුම දෙනාට බොහොම ස්තුතියි මේ වැඩසටහන පවත්වාගෙන යාම සම්බන්ධයෙන්. අදහස් දක්වීමට බොහොමත්ම පිං තාත්තලා. නන්දන මහත්තයා මේ මම පොඩි එකතු කිරීමක් කරන්නම්. ඒ ලිතුම්ගේ තාත්තා නේද කතා කරේ? ඔව් ඔව්. ඔව් දැන් ලිතුම් මං හිතන්නේ මේ හොඳම දරුවා විදිහටත් එයාට තෑග්ගක් තියෙනවා මේ කොරෝනා ව්‍යසනයත් එක්ක අපිට මේ බාණ්ඩ හුමාරු කිරීමේ ගැටපත් තමයි. මං මේ දහම් පාසලේ නන්දන මහත්තයා උදේ රැස්වීමේ කැම්පාව ඉස්සරහා ඉඳගත්තට පස්සේ හෙලවෙන්නවත් නැතුව සුදු සරමයි ෂර්ට් එකයි ඇඳලා රැස්වීම ඉවර වෙනකම් වන්දනා ගාථා කියලා එතකොට දෙමාපිය වන්දනාවෙන් ඉවර කරනකම්ම නිශ්ශබ්දවම ලස්සනටම ඉන්න ළමයා තමයි ලිතුම්. මට ඒක නිතරම හයිලයිට් වෙනවා. මං එයාව බලනවා නිතර. ඇත්තටම දැන් අනිත් ළමයි නන්දන මහත්තයා පෑනක් පැන්සලක් හරි අරගෙන මේසෙට ගහනවා. මෙයා ඉතාම පිළිවෙලටම ඉන්නවා. එයා ඉන්නේ හැමදාම එකම තැනක ලොකේෂන් එකක ඉඳලා තමයි මම දැක්කේ නෝ පඩිපෙලක් වගේ එකක් පිටිපස්සට තියෙනවා එයා එන තැන. ඉතින් මේ ඒ හින්දා ලිතුන්ගේ තාත්තා හරි වාසනාවන්තයි ඒ වගේ දරුවෙක් ලබන්නත්. මොකද මේ ඒ කාරණාවෙන් දෙමව්පියෝ දැනුවත් කළේ මොකද සියලුම
शिशुंगे निरीक्षण काटियतु अधीक्षणीय करण्य अपे नुवन प्रसन्न महात्मा इतुमा तमाय पुलुल तीरेन ए पिलिबंदव अधीक्षणीय करण्य ए निसा ओय एयाट दर्शन वेन हेम होंद नरकक्म दनुन देनो दनुवत करनो තවත් පොඩි කාරණාවක් තියෙනවා නෑ ඒ ඇතරම යගේ කිරීම මේ ඉතාමත් වටිනවා අනිත් ළමයින්ටත් ඒක පිළිගැන්වීමක් වෙනවා අන්න ඒකයි ඔව් එතකොට ඒගොල්ලෝ ක්‍රියාත්මක වෙනවනේ අපිත් මෙහෙම ඉන්න ඕනේ කියලා හරි බොහොමත්ම ස්තුතියි බොහොමත්ම පිං තවත් ඒ වගේ දමෝපියෝ ඇති අපිට අදහස් දක්වන්න ඔබට අවස්ථාව සර් මම ගොඩට වෙයි ආ ඇත්තටම මේ දාම් පාසල් පුෂ්පය කියන්නේ ගොඩක් ලොකු වැඩසටහනක් ඒක අපේ ළමයිට සත්‍යයක් වෙනවා දුවත් මේ වෙලාවට ලෑස්තිලා හිටන් ඒ වෙලාවට මේ මේ පාඩමට ලෑස්ති වෙනවා හරිම ආසාවෙන් මටත් කියන උදේම ඇහැරවන්න අම්මා කියලා ඇත්තටම ගොඩක් පින් සර්ලට මේ වගේ වැඩසටහනක් මේ කොරෝනා දවස්වල දාම් පාසල් යන්නත් විදියක් නැතුව ඉස්කෝලේ दमोपियो විභාග ප්‍රශ්න පත්‍රයකට ලිව්වා නම් ඒක අන්තර්ජාලය තුල සේව් වෙනවා දෙමාපියන්ට හැකියාවක් තියෙන අත්‍තරම ලිව්වද නැද්ද කියලා බලව පරීක්ෂා කරන්න ගිහිල්ලා ඒ පවර් ඔතොරිටි එක දෙන විදිහට අපි හදලා තියෙන්නේ මේ සිසු ලියාපදිංචිය කියන එක ක්ලික් කරලා ළමයාට තියෙන අත්‍තරම ළමයාගේ විස්තර ටික දෙන්න දැන් එතකොට සාමාන්‍ය ලියාපදිංචි විච්ච කෙනෙක් නම් එයාගේ ප්‍රොෆයිල් එක පෙන්නනවා ලියාපදිංචි නොවුණු කෙනෙක් නම් එයාට විස්තර ටික පුරවන්න කියලා දෙනවා ඒ පුරවන්න කියලා මෙතනින් පල්ලැහෙන් දෙනවා ගිණුමේ නම ලිපිණය ඊමේල් ලිපිණය මුරපදයක් පාස්වර්ඩ් එකක් ළමයා දෙන්න ඕන සීක්‍රට් කෝඩ් එකක් अंतर्जाल दहम पास अंतर्जाल दहम पास दहम पास दिए ලියාපදිංචිය සඳහා කියලා ඒක ඔබලා ගිහිල්ලා ලියාපදිංචි වෙන්න පුළුවන්. සර් ඒක ලියාපදිංචි වුණාද කියලා කොහොමද දරගන්නේ? ඊළඟට දැන් අම්මේ එයාගේ යූසර් නේම් පාස්වර්ඩ් දාලා එයාට ලොගින් වෙන්න පුළුවන් නේ ගිනුමට. ගිනුමේ යන නම කියන්නේ තමයි. එයාගේ ගිනුමක් තියෙනවා. එයා ලියාපදිංචි වුණාට පස්සේ එයාට ප්‍රොෆයිල් එකක් තියෙනවා මේක ඇතුලේ. ඒ ප්‍රොෆයිල් එකේ සියලුම දේවල් අප්ඩේට් වෙනවා. ළමයා ලියාපදිංචි වුණාම හරිද ළමයාට පුළුවන් ඊට පස්සේ ගිහිල්ලා ඒ ප්‍රොෆයිල් එකට ගිහින් ගිනුම බලන්න අහා සර් බොහොම ස්තුතියි හරි හරි සුබ රාත්‍රිය කතා කරන්න පුළුවන් ඒකේ අහා කතා කරන්න නම් සුබ රාත්‍රිය සර් මම මීරිගත් කතා කරන්නේ ඇත්තට මේ වැඩසටහන ගොඩාක් හොඳයි සාර්ථකයි 10 වසර ටීචර්ත් හොඳට උගන්වනවා ඔන් කරත් හොඳයි කියලා හිතනවා සියලුම දෙනා. චන්ද්‍ර මහත්තයා, ඒකට මම පොඩි දෙයක් කියන්නද? ඔව්. මයික් එක නම් ඕෆ් කරන එක අපිට කරන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්. වීඩියෝ ඔන් කිරීමේ පොඩි ගැටලුවක් තියෙනවා. මං හිතන්නේ දැන් මෙතන ඉන්න දෙමව්පියන්ට උනත් සමහර විට වීඩියෝ ඔන් කරොත් සිග්නල් නැතු වෙනවා.
वीडियो लोकु सिग्नल प्रमाण अवश्य एक वीडियो पंथी कामरा लमई हेटकट वेडी वीडियो ऑन करो समहार बीट उगन डिसेबल हेकिवा दन तीरने के प्रश्न अहन लम पमन वीडियो ऑन के उत्तर दे मुगेला अभी लंका पावित्री 2G 4G ताखने समहार प्रति ताम 3G वितरा वेडकरण 5G अवीला सपोर्ट कर स्लो मोशन स्लो भीम नंदन महत्या कॉल हम डिसेबल सिग्नल अडवीन हिंदने वगे अरे सिग्नल अडवीम विनो वीडियो ऑन कर फाइबर वगे लाइन ने पावित्रीकर लंबे मे प्रश्न है එතන ෆයිබර් කනෙක්ෂන් එකක් තියෙනවා කියන්නේ ඒක ෆ්ලෝ වෙන්නේම නැහැ ගොඩක් දුරට මේ අනිත් ළමයිට මේ ගැටලුව තියෙනවා මම හිතන්නේ ගොඩක් ළමයි මොබයිල් ඩිවයිස් වලින් එනවා ඇත්තේ එතකොට පොඩ්ඩක් සිග්නල් ප්‍රශ්න එනවා ඇති ඒ නිසා තමයි මම අරක දුන්නේ ප්‍රශ්න අහන කෙනාට විතරක් අපි වීඩියෝ එක ඔන් කරන්න අවස්ථාව දෙමු කියලා ඉතින් අපි කොහොමත් විවෘතව ළමයි වීඩියෝ ඔන් කරාට කමක් නැහැ කියලා අපි කියලා තියෙනවා ඉතින් ඇත්තටම අම්මගේ යෝජනාව හොඳයි අපි ඒක සතුටින් බාර ගන්නවා अध्यापन मेवागे दहम पास अध्यापन मे लाधन गुडाक सिद्धन सर मैं दुआ क्लास संबंध गुडाक मम क्लास शक्ति रसात्मक अध्यापन අධ්‍යාපන ලබා දෙන්න පෙළඹෙන්නේ ඔබේ අදහස් අනුව. ඒ නිසා ඒක ඒ එතන එයා අම්මා කියනකොට නන්දන මහත්තයා මට කල්පනා වුණා. ඇත්තරම දැන් මමත් මේ දහම් පාසල උගන්වපු කෙනෙක්, දහම් පාසල් ගියපු කෙනෙක්, අවසාන ධර්මාචාර්යණකම් ගියපු කෙනෙක්. ඉතින් මම මේ ළමයි දහම් පාසල් එනවා දැක්කදී මට මගේ ළමා කාලේ මතක් වෙනවා. ගොඩක් විට මේ දෙමාපියන් දහම් පාසල් යන්න බෑ ඉරිදට දැන්. ඉරිදට දහම් පාසල් යන්න බෑනේ ළමයි එකයි යන්නේ නැහැ ගොඩක් අය. හැබැයි දැන් මම දැක්කා ගොඩක් ගෙවල් වල දෙමාපියෝ දහම් පාසලේ ඉන්නවා. දෙමෝපියෝ මේ තමන්ගේ සුමහිරි අධ්‍යක්ෂීම් ආවර්ජනය කරමින් සතුටු වෙනවා මං හිතන්නේ අපි මේ සකස් කරපු එක දෙමෝපියන්ගේ අතීත ආවර්ජනයට මොකද නන්දන මහත්තයා අපේ බෞද්ධ නාලිකාවේ මගේ සාකච්ඡාවක් තිබුණා ඒකේ වීඩියෝ එක මම දාලත් ඇති ඒකෙදි ශෂික මහත්තයා කියනවා අපේ නිවේදකතුමා එයාගේ සුන්දරම කාලය තමයි දහම් පාසල් කාලය කියලා බෞද්ධ නාලිකාවේ ප්‍රධාන උපදේශක මහත්මේ එයාගේ සුන්දරම කාලය දහම් පාසල් කාලය කියන ඉතින් මේ දෙමෝපියන්ගේ සුන්දරම කාලය දහම් පාසල් කාලය වෙන්න ඕන ඉතින් මේ ළමයි තුලින් හරි දෙමාපියෝ නැවත තමන්ගේ අතීත සුන්දරත්වයේ මතකාවර්ජනය කර ගැනීමට ලැබීමත් අපිලද වාග්යක් කියලා නන්දන මහත්තයා මම හිතනවා ඔබතුමාගේ අදහස අනිවාර්යම ඇත්තෙන්ම මොකද දැන් අපි දහම් පාසල් ගියාට බොහෝ පිරිසක් දහම් පාසල් වලට සම්බන්ධ වෙන්නේ නැහෙනි අපි නම් නිරන්තරයෙන් දහම් පාසලේ යැවෙන හින්දා අපිට දහම් පාසල් අතීතයේ මතක් වෙනවා හැබැයි දැන් අම්මලත් අපිත් එක්ක එහෙම සම්බන්ධ වීම තුළ එක පැත්තකින් අම්මා දැනුම ගන්නවා දරුවගේ වැඩ අධීක්ෂණයට යොමු වෙනවා ඒ වගේම ගුරුවරයා මොනවද කියන්නේ කොතනද තව වෙනස් වී යුත්තේ කියන එක දැන් දැනුවත් එහෙනම් ඔබේ තවත් ඇති අදහස් අපිට ලබා දෙන්න එහෙනම් මොකද 9 පන්ති දැන් ගොඩක්ව 10 පන්ති අපේ එක්කෙනෙක් හෝ දෙන්නේ තමයි අදහස් දක්ුවේ අපි කැමැති පන්ති දෙකෙන්ම තව දැන් කවුරුත් අදහස් දක්වන සියලු දෙනාම එහෙම අදහස් දක්වනවා නම් මොකද දැන් මේ මට පේන හැටියට මෙන්න මේක තමයි අපිට වරදින තැන අපි දැන් ඊට පස්සේ තාක්ෂණික ගැටලු මතුවත් වෙන එක වෙනම දෙයක් නමුත් මේ කියන දේවල් ඉතින් දැන් ඔය කොච්චර කතා කළත් ඔච්චරමයි නේ කියන මතයෙන් සමහරු අයින් වෙන්න පුළුවන් ඒක එතන තමයි ඒ ආකල්පයම තමයි ඔබේ දරුවත් ඊළඟට පුරුදු වෙන්නේ ඔබේ පරිසරය අනුව තමයි දරුවා හැඩ ගැසෙන්නේ ඒ නිසා බැහැර වීම නම් මම අනුමත කරන්නේ නැහැ කොහොමවත් මේ රැසීම ඉවර වෙන්න ඉස්සෙල්ලා තවත් දෙමව්පියන්ට අදහස් දක්වන්න අවස්ථාව ලබා දෙනවා තර අපි සාම්ප්‍රදායික පුරුද්දටනේ එකතු වෙලා තියෙන්නේ පාසලට ගියා කියන දේ අහගෙන හිටියා ආවා ඒ හින්දා
ඉන්හිහාට එහෙම නෙමෙයි අපි මෙතන සංවාදයක් ගොඩනගා ගන්න ඕනේ දෙමෝපියෝ ගුරුවරු අතර අපේ ළමයා කොහොමද යහපත් දරුවෙක් කරන්න කියලා එනිසා ඔබේ අදහස් අපිට අවශ්‍යම වෙනවා අපේ ගුරුවරයාට හැඩගැහෙන්න අපේ කාර්ය මණ්ඩලයට තව මේ සමයේ සංශෝධනයට හෝ වෙනස් වීමට ලක්විය යුතු දේවල් සිදු කරගන්න එනිසා නිහඬව ඉන්න එපා අම්මලා අහගෙන ඉන්න එක නෙමෙයි තව කාරණා කීපයක් විශේෂයෙන්ම ඔබට හෙට දවසේ ඔබේ ආර්ථිකය සම්බන්ධයෙන් දැනුවත් වී යුතු කරුණු කීපයකුත් අපි ළඟ තියෙනවා දැනුවත් කරන්න එනිසා සියලුම දෙනා අපිත් එක්ක රැඳී ඉන්න දැන් අපිට අදහස් දක්වන්න තව විනාඩි 5ක් විතර වගේ අවස්ථාව දෙන්න හොඳයි නම් හොඳයි හරි කියලා කිව්වත් ඇති නරක නැයි නම් මේක නරකයි කිව්වත් ඇති ලොකු දේවල් කියන්න අමාරු නත් ඒ වගේ කිව්වත් අපිට ඇති මොකද 50 ගානක් අපිත් එක්ක ඉන්නවනේ ඔව් කතා කරන්නේ දුලානි ගම් පහේ අම්ම කෙනෙක් කතා කරන්නේ 10 වසරේ ඔව් වසරේ පන්තියේ ටීචර් හොඳයි හොඳට උගන්වනවා ඔව් ඔබතුමාලා කරන මේ සේවය අගය කරනවා දහම් පාසල් යන්න බැරි අපේ ළමයින්ට මේ කොරෝනා වසංගතය නිසා ඔව් ඔබතුමාලා කරන මේ සේවය ගොඩාක් පිං බොහොමත් ස්තුතියි අම්මගේ අදහස ඉදිරිපත් කිරීමට මං හිතන්නේ අපිත් එක්ක දැන් සම්බන්ධ වෙලා ඉන්න ඕනේ මේ මොනරාගල පැත්තෙන් ඒ වගේම කළුතර පැත්තෙන් ට්‍රින්කෝ වල ඒ වගේ පිටපලාත් වලත් අපේ දරුවෝ ඉන්නවා මේ සම්බන්ධ වෙලා මං හිතන්නේ එහෙම ඉන්නවා නම් අම්මලාත්තල අපිට පොඩි අදහසක් ඉදිරිපත් කරනවා නම් හොඳයි තිරුවන් සරණයි හැමෝටම සර්වන් සරණයි මම දෙවලපලින් කතා කරන්නේ 19 වසරේ 9 ගියම කෙනෙක් ඔව් මත් සාර්ථකයි හොඳට කෙරෙනවා ප්‍රසන්න සර්ගෙනත් කියන්න ඕනේ ඔව් කියන්න කියන්න තාම දක්ෂ ලෙස උගන්නනවා පාඩම අතරම මේ ජීවිතේට දේවල් ගොඩක් දරුවන්ට දෙනවා අපිත් අහගෙන ඉන්නවා හැමෝම ඉතම සාර්ථකයි ඔය හැමෝටම පිං බොහොමත්ම ස්තුතියි ඒක තමයි අපේ ගුරුවරුන්ගේ හැකියාව දහම් දැනුම පමණක් නෙමෙයි ජීවිතේ ජයගන්නේ කොහොමද කියන එකත් පිළිබඳව ඉගැන්වීම් කටයුතු වලදී එකතු කරනවා ධාර්මික පැත්තෙන් දරුවන්ට ඉදිරියට යන්න අවස්ථාව හරිගස්සලා දෙන්න තමයි අපේ ප්‍රයත්නය ඒ වගේ තව අදහස් ඉදිරිපත් කරන්න තව හොඳයි බොහොමත්ම ස්තුතියි අමගේ අදහස් ඉදිරිපත් කිරීමත් ප්‍රසන්න සරුත් ආසය වේ මගේ වචන අහන්න අපේ අනික් දමෝපියෝ කතා කරන්න මේ ඉඳුරුවෙන් කතා කරන්න සර් අපේ පොඩි දෙන්නෙක් මේ දැන් 10 වසරක කෙනෙක් ඉන්නවා 2 වසරක කෙනෙක් ඉන්නවා පොය දවසේ භාවනා වැඩසටහන කරද්දී දෙන්නට මම මේ භාවනා වැඩසටහනට යොමු කරා ගොඩාක් හොඳයි. හොඳයි හොඳයි බොහොමත්ම ස්තුතියි. තරුවන් සරණයි. තවත් ඉන්නවද අපේ අම්මලා තාත්තලාට අදහස් දක්වන්න? සිරුදෙරට ආයිබෝවන්. ආයිබෝවන්. කතා කරන්න. ආයි මයික් එක ඔෆ් වුණා. මයික් එක ඔෆ් වෙලා තියෙන්නේ. තරුසි ලෙෆ්ට් වුණාම සමහර සිග්නල් ප්‍රශ්නයක් දන්නෙත් නෑ. තව අදහස් දක්වන්න කවුරු ඉදිරිපත් වෙනවද? හොඳයි අම්මා තාත්තට එහෙනම් අවස්ථාව දෙන්නම්.
මම දැන් මේ මේක අවස්ථාවක් කරගන්නවා අපේ පන්ති භාර ගුරුවරුන්ට යම් අදහසක් ඉදිරිපත් කරන්න ඇති මෙතෙන්දී තමන්ගේ පන්ති භාර දරුවන්ගේ තමා පන්තියේ දරුවන්ගේ දෙමව්පියෝ ඉන්නේ ඒ නිසා මම ඉස්සෙල්ලාම නදී කටිච අපිත් එක්ක ඉන්නවද ඔව් සර් ආ නදී කටිච ඔබතුමියට පුළුවන් අපේ දෙමව්පියන් අමතන්න ඔබේ අදහස් යම් දෙයක් ඉදිරිපත් කරන්න තියෙනවා නම් ටීචර් හොඳයි කියලා දැන් දෙමව්පියෝ ගොඩ දෙනෙක් කිව්වා ගැන්නින් කටියට ටීචරත් මොන හරි අදහස් ටිකක් හදින්න දෙමව්පියන්ට කියන්නේ දැන් අවස්ථාව මේ අපේ 10 පන්තියේ බාරව කටයුතු කරන නදීකාට් ගුරුතුමිය අයිබෝවන් හැම දිනකටම ඇත්තටම කියන්න ඕනේ මගේ පන්තියේ ඉන්න දරුවෝ එක්කෙනෙක්ට එක්කෙනෙක් වෙනස් හරිත මම දකින විදිහට මොකද විවිධ පාට විවිධ සුවඳ තියෙන මල් වගේ ඒ දරුවන්ගෙන් අපි එක්කෙනෙක් මේ වගේ කියලා වෙන් කරලා මම අඳුනගන්න යන්නේ නැහැ මොකද බුදුහාමුදුරුවෝ අසෝ මහා ශ්‍රාවකයන් වහන්සේලා වෙනුවෙන් විවිධ චරිත තියෙන විවිධ පුජ්‍යලයෝ තමයි නම් කරගත්තේ අගතනතුරු ප්‍රදානය කරේ ඒ වගේ පන්තියේ දරුවොත් මේ දෙමව්පියෝ ළඟ හැදිලා වැඩිලා මම අපි ආදරේ කියලා ආදරණීය දුවේ පුතේ කියලා කතා කරාට දරුවෝ ළඟ තියෙන කුසල ශක්තියන් සහ හැකියාවන් වෙනස් ඒ ටික වැඩි දියුණු කරගෙන දහම් නැනගුණ වලින් පිරුණු අනාගතයට සුබවාදීව හිතන්න පුළුවන් උත්සාහවන්ත යහපත් දරු පරපුරක් ගොඩනගන්න තමයි අපි උත්සාහවත් වෙන්නේ. ඒ සඳහා යන ගමනේදී මම දකින්නේ මේ දරුවන්ට යහමඟ පෙන්වීම අපි කරගෙන යනවා. ඒ වගේම එතෙන්දී උගන්වන විදිහ වෙනසක් එහෙමත් නැත්නම් උගන්වන ආකාරයේ වෙනසක් කරන්න තියෙනවා නම් හොඳ නරක මොනවා හරි දෙයක් දෙමව්පියන්ට කියන්න තියෙනවා නම් ඒ දේවල් බය නැතුව කියන්න ඒ දේ කිව්වා කියලා දරුවන්ට කිසිම වෙනසක් සිදු වෙන්නේ නැහැ. සිදු වෙන එකම වෙනස තමයි ඔයාලා මගේ වැරද්දක් පෙන්වුවොත් මෙන්න මේ විදිහට වෙනස් වුණොත් හොඳයි කියලා කිව්වොත් අන්නේ වෙනස පන්ති කාමරයේදී ඉදිරි සතියේ ඉඳලම දකින්න පුළුවන් වේවි. මොකද හොඳක් කිව්වොත් ඒ හොඳයි කියන දේ එකතු කරගන්න මම ඕනෑම වෙලාවක සෝදානම් වගේම නරකයි කියලා යමක් කිව්වොත් ඒ නරක දේ බැහැර කරන්න ශක්තිය මල් ළඟ තියෙනවා කියලා මට විශ්වාසයි. ඒ නිසා දරුවන්ගේ පැත්තෙන් යහපතක් වෙන්න මොකද දෙමව්පිය හැමෝම බලන්නේ අපි වගේම තමන්ගේ දරුවා තමන්ට වඩා යහපත් කෙනෙක් කරගන්න. ඒ නිසා වරදක් තියෙනවා නම් ඉදිරිපත් කරන්න හොඳක් තියෙනවා නම් නොකියුවා කියලා කිසි අහිතක් නැහැ. මොකද ඒ හොඳ දිගටම පවතීවි. හැම දිනාටම පෙරවන් සරණයි. බොහොමත්ම ස්තුතියි. එය 10 පන්තියේ බාරව කටයුතු කරන අපේ නදීකා ගුරුතුමිය අයත් බොහොම වේස මහන්සියෙන් කැපවීමෙන් අපේ දහම් අධ්‍යාපන කටයුතු වලට සම්බන්ධ වෙලා ඉන්නවා. එනිසා බොහෝම ස්තුතිවන්ත වෙනවා. ඉතින් මේකේ අදහස් ඉදිරිපත් කිරීම සම්බන්ධයෙන් අම්මලාට තව මොනවා හරි කියන්න තියෙනවද? 10 පන්තියේ හොඳයි මම කාල වේලාව ඉක්මෙන් යන නිසා මම 9 පන්තියේ බාරව කටයුතු කරන අපේ ප්‍රසන්න සර්ට ආරාධනය කරනවා දෙමව්පියන්ට යම් අදහසක් ඉදිරිපත් කිරීමට ඔබට අවස්ථාව ලබා දෙන්න. ප්‍රසන්න සර්. ආයිබෝන් සර්. ආයිබෝන්. දෙවන සර්ණ ප්‍රාර්ථනා කරනවා මම කල්පනා කරන විදිහට අර අම්මලා තාත්තලා කිව්වා වගේ මේ අපිට හම්බෙච්ච දුර්ලභ අවස්ථාව මොකද දැන් මමත් හුඟක් මේ අර හිතට හරිම දුකක් මේ කාංසාවක් ඇති වෙලා තිබ්බා මේ දහම් පාසල් යන්න බැරුව උගන්න ගන්න බැරුව මොකද මට හිතේ ගොඩක් ප්‍රශ්න තිබ්බ කාලය ඒ කාලේ එකපාරටම නිකන් මොකද්ද ආශිර්වාදයක් ලැබුණා වගේ මේ අන්තර්ජාල දහම් පුස්තකයට සම්බන්ධ වෙලා ලැබුණා ඒකත් අහම්බයක් ඉතින් ඒ වුණාට ඒ අහම්බේ ඇතුළතදී ලොකු වාසනාවක් උදා වුණා මම හිතන්නේ මේ අන්තර්ජාල දහම් පුස්තකේ හැම පළාතකම ළමයි මේක විශේෂත්වයක් ඒක ලොකු වාසනාවක් මේ රටට ඒ වගේම මේ මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා අපේ නන්දන සර් එතකොට අපේ මේ නුවන් සර් ඒ හැමෝම එකතු වෙලා මේ කරපු මේ වැඩේ අති දුර්ලභ දෙයක් අති සාර්ථක දෙයක් ඒක ඇතුලේ ගොඩාක් මේ දරුවන්ට මේක මල්පල දරා ගන්න පුළුවන් වුණා අනිත් එක තමයි මම හැම වෙලාවකම ස්තුතිවන්ත වෙනවා මේක අනිත් ඉන්න ගුරුවරුන්ටත් මොකද ඒගොල්ලෝ මොකද මේ අනිත් පන්ති මේ අහල පහල ගවල්ලලා මේ අනිත් පන්ති වල සහභාගී වෙන මට මං කරන වෙලාවට ඇහෙනවා
ඉතින් මම ඒ වෙලාවට මේ අහගෙන ඉන්න ගුරුවරු අපි වගේම තමයි හැමෝම එකිනෙකාට ලොකු දක්ෂතාවයක් තියෙන ගුරුවරුනේ ඒ වගේම අර ඉස්සෙල්ල කතා කරපු ගුරුතුමියත් ලොකු දක්ෂතාවයක් තියෙන ඒ වගේම ශාන්ත ගොඩාක් ශාන්ත ගුරුවරින් මම දැන් අවුරුදු 10ක් ගාම් පාසල් වෘත්තිය යෙදෙනවා ඒ කිසිම අවස්ථාවක මම ශාන්ත ගුරුවරු දැකලා නැහැ ඒක මේ ඇත්ත තිත වුණත් කියන්න ඕනේ ශාන්ත ගුරුවරු දැකලා නැහැ හේතුව මේ මිනි මරා ගන්න ගහ ගන්න බැන ගන්න ගුරුවරු දැකලා තියෙන්නේ දරුවන්ට හිංසා පීඩා කරන. නමුත් මේ ගුරුවරු එහෙම හිංසා පීඩා කරන වචනයකින්වත් හිත තරල් නැති ගුරුවරු ඉන්නේ ගුරුවරු. ඒ වගේම මට පෞද්ගලිකව අන්තර්ජාල දහම් පුෂ්පේ ගුරුවරු කතා කරලා මට හොඳ කියලා තියෙනවා. ඒකත් විශේෂත්වයක්. ඒ වගේම අම්මල තාත්තල කතා කරනවා දරුවෝ කතා කරනවා ඒගොල්ලන්ගේ ප්‍රශ්න මේ ඒකින්ද ලොකු සම්පත් දරාගෙන මේක කරගෙන යන්න පුළුවන්. අනිත් එක තමයි මම ගොඩාක් අරස අපේ නන්දන සර් කිව්වා වගේ ඉල්ලන්නේ මේ මේ ළමයින්ගේ ලොකු සංක්‍රාන්ති කාලයක් ඉන්නේ. ඒක සංක්‍රාන්ති කාලය කියලා කියන්නේ අවුරුදු 14 ඉඳලා ඉස්සරහට යන කාලේ. කවදාකවත් ඒ ළමයි තනි කරන්න එපා. ගොඩක් දෙමව්පිය තනි කරන කාලේ. නමුත් ඒගොල්ලන්ගේ වැඩ එක්ක සහ ඒගොල්ලන්ගේ පවුලේ ඒගොල්ලෝ තනි කරන්න නැතුව ඒගොල්ලන්ගේ ප්‍රශ්න එක්ක නිතරම ඉන්නේ. එතකොට ඒගොල්ලන්ට වෙන කෙනෙක් කරා යන්න හිතෙන්නේ. දැන් අර සර් කිව්වා වගේ කවුන්සලින් කරපු දුවෙක් ගැන කිව්වා වගේ ඒගොල්ලෝ වෙන ආදරයන් පසුපසු හෝ වෙනත් විශ්වාසයන් පසුපස යන්නේ නැහැ. ඔබ හරියට ඒ ආදරය තුල දරුවට දුන්නා නේද? ඔබේ ආදර තටාකේ සම්පූර්ණ කළා. ආදර තටාකේ පිරෙන ආදරය දුන්නොත් වෙන කෙනෙකුගේ ආදරයක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක අපිටත් ඒ අද්දකින් තියෙනවා. අපි ආදරත් අපේ දෙමෝපියන්ගේ ආදරයෙන්ද වෙනත් කෙනෙකුගේ ආදරයක් විශේෂයෙන් බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා දරුවන්ට ආදරය දෙන්න පළවෙනි එක ආදරේ නිසා වෙනත් දේවල් දෙන්න එපා. වෙනත් දේවල් කියලා කියන්නේ අපි කියන්නේ දරුවන්ට වුමනා නැති දේවල් ගොඩක් දෙමව්පියෝ දෙනවා. ගොඩක් වීඩියෝ ගේම්ස් වලට පුරුදු කරන්නේ දෙමව්පියෝ ඉදම තමයි. වීඩියෝ ගේම්ස් වලට පුරුදු කරන්න එපා. ඒක විශාල භයානක දෙයක්. මොලේ වෙහෙසිලා වෙහෙසිලා හදවතට බලපාලා සමහරක් ළම හෘදයාබාධ හැදිලා අඩු ඇති නැති වෙලා තියෙනවා. ඒ හින්දා වීඩියෝ ගේම්ස් වලට පුරුදු කරන්න එපා. ඒ වගේම ෆෝන් එක පාවිච්චි කරන්න අධ්‍යාපන කටයුත්තකට විතරක් ෆෝන් එක පාවිච්චි කරන්න ලබා දෙන්නේ. ඒකට ඇබ්බැහි කරන්න එපා. ඒ වගේම ටීවී එකට ඇබ්බැහි කරන්න එපා. ටීවී කියන්නේ ටෙලි නාට්‍ය, ටීවී සීරීස්, එතකොට කාටුන් වලට ඇඩි ලෙස ඇබ්බැහි කරන්න එපා. දරුවට අත්‍යවශ්‍යම දෙයක් තියෙනවා නම් තෝරලා බේරලා දෙන්න. දැන් වාක් දරුවන්ට අවශ්‍ය දේවල් යනවා ටීවී එකේ. ඒවත් තෝරලා දෙන ටෙලි නාට්‍යයක් බැලුවට කමක් නැහැ. ඒකේ ළමයට අදාළ වෙන දේවල් තියෙනවා. නමුත් බහුතරයක් අද ලංකාවේ ටෙලි නාට්‍යවල ළමයට අදාළ මොන දේවල් යනවා වැඩි හිටියෙකුටවත් අදාළ නොවන දේවල් යනවා. දැන් මම අද ටීවී එක බලාගෙන ඉන්නකොට මම දැක්ක නොමනා වචන කියනවා ටෙලි නාට්‍යවල. එතකොට අපිටත් ලැජ්ජයි එකට එකතු වෙලා බලන්න. ඒ නිසා දරුවන් ඒවා වලින් අයින් කරන්න මමත් පෞද්ගලිකව ටෙලි නාට්‍ය බැලීමෙන් අයින් වෙලා ඉන්නේ. ඒ වෙලාවට ඉතින් ඇත්තමකොත් පොතක් කියවනවා. මම ගොඩාක් ළමයින්ට උගන්වන වෙලාවට කියන්නේ පොතක් කියවන එක ජීවිතයේ අංගයක් කරගන්න. එතකොට ඒක Tamanට ඇබ්බැහිතාවයක් වෙන පොත් කියෙම ඇබ්බැහි වෙනවා. ඉතින් ඒ නිසා ළමයින්ට පොත් කියවන්න ආරම්භ. මගේ තාත්තා අම්මා මට පොත් කියවන්න උගන්වපු ඉඳ තමයි මම අද දරුවන්ට මේ දැනුම ලබා දෙන්නේ. නැත්නම් මම තීස් පුද්ගලයෙක් බවට පත් වෙන සමාජයේ ඉන්නේ. ඒ නිසා හොඳට පොත් කියවන්න උගන්වන්න තාක්ෂණික උපකරණ වලින් ටිකක් ඈතට ගෙනියන දැන් ඉඳ වෙනවා තමයි. ඒක අකමැත්තෙන් වුණත් ඉඳ වෙනවා. නමුත් ටිකක් ඈතට ගෙනියන්න අපට ගහකොළ මේ දවස්වල බලන්න පුළුවන් ළමයින්ට මම කැමලින් කියන එකක් තමයි වත්තේ පිටියේ වැඩ හුරු වෙන ගෑනු පිරිමි කියලා ભેදයක් නැහැ. වත්තේ පිටියේ වැඩ හුරු වෙන්න ඕන. විශේෂයෙන්ම ගෑනු ළමයින්ට මේ කාලේ හොඳට උයන්න පුළුවන් උයන්න උගන්නන්න පුළුවන් අම්මල තාත්තලාට පිරිමි ළමයින්ටත් එහෙම. දැන් මමත් අද රාත්‍රී ගෑම මම ඉන්නේ. ඒ නිසා මේ අපි ආසාවෙන් අපේ ගෙදර ඇත්ත එක්ක අපි ඉන්නේ කවුද? ඒ ගෙදර ඇත්ත එක්ක සතුටින් ළමයින්ට ගෙදර වැඩ ෂෙයා කරගෙන කරන් බෙදාගෙන කරන් උගන්නන්න පුළුවන් කාලයක්. ඒ වගේම සතුටින් ඉන්න පුළුවන් කාලයක්. ළමයින් ගැන හොඳට හොයන්න. හැබැයි ඒගොල්ලන්ට නොදැනෙන්න හොයන්න. ඒකත් එකක්. සමහර ළමයි අම්මලා තාත්තලා ළමයින්ව හොයන්නේ නිකන් CID එකකින් දාලා හොයනවා වගේ. ඒකට ළමයා වැඩිපුර වැරදි කරනවා. ඒක අත්දැකලා තියෙන දෙයක්. ඒ නිසා කවදාකවත් එහෙම හොයන්න එපා. ළමයාගේ පෞරුෂීය වර්ධනයට ලොකු බාධාවක් වෙනවා ඒක. එහෙම කරන්න එපා. තියුම්ම හොයන්න ආදරයෙන් හොයන්න. එතකොට ඒගොල්ලෝ ඒ ගමන යනවා. ඒ වගේම අර සර් කිව්වා වගේ උදේ වරුවේ ළමයි රැස්වීමට සහභාගී වෙලා ඉන්න එක ඉතාම වැදගත් දෙයක්. ඒ ළමයි ඒකේ ඉන්න විදිහත් වැදගත් දෙයක්. ඒ වගේම අර කිව්වා වගේ අර පුතෙක් කෙනෙක් කිව්වා ඒ පුතා මම දැකලා තිනවා උදේ රැස්වීම පටන් ගන්නෙ කොයි වෙලාවටද ඒ වෙලාවට තේ වෙලාව විදිහට මෙනවා. ඒ වගේම ගියේ ඉරිද මම බලාගෙන හිටියා මම ලෙප් වෙලා යනකම් මම මේ සූම් පන්තියෙන් අයින් වෙනකම්ම ඒ පුතා හිටියා. මම ඇයි තැව්වා යන්න හිත නැද්ද කියලා. ඒ කියන්නේ මම අයින් වෙනකම් මේ දරුවා හිටියා මම මෙන්න මොනවා හරි වැදගත් දෙයක් කියයිද කියනකම්ම හිටියා. ඒ නිසා
හැම දරුවෙක්ම දක්ෂයි. විශේෂයෙන්ම නවී පන්ති කියන මම ආඩම්බර වෙනවා. ඒ ළමයි දක්ෂයි. ඒ වගේම මට හම්බෙච්ච දක්ෂම ළමයි ටික. ඒ වගේම මේ ඒගොල්ලෝ උනන්දුයි මටත් කියලා දෙන ළමයි ඉන්නවා. ඒ උනන්දුයි කොහෙල බලනවා. ඒ වගේම ಗುಣධර්ම අතිනුත් අංක එකෙන් ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ හුඟක් පින්කම් කරලා මට පින්තූර එවනවා. හොඳ වැඩ කරලා පින්තූර එවනවා. අම්මලා තාත්තලා මට කතා කරලා කියනවා මේ මේගොල්ලෝ දැන් වෙනස් වෙලා තිනවා කියලා. ඒකත් සතුටක්. ඒ වගේම කතා කරපු දෙමව්පියෝ කියපු දේවල් සහතික ඇත්ත. ඒ නිසා හැම කෙනෙකුටම ස්තුතිවන්ත වෙන්න ඕනේ ඒ දේ ලබා දෙන්න අවස්ථාව ලබා දුන්නට. ඒ වගේම කාල වේලාව ඉක්ම ගියත් මට කියන්න ඕනේ මේ කාර්යය දිගටම කරගෙන යන්න මේ අපි නන්දර සර්ටත් මේ නුවන් සර්ටත් මම ඉල්ලනවා. මොකද කොරෝනා ඉවරුණයි කියලා මේක නැවතුනොත් අපිටත් දුකයි. කොරෝනා ඉවරුණත් මේක තියෙන්න ඕනේ. ඒ තරම්ම මේ වැදගත් කාර්යයක්. මොකද දහම කියන එක වියකෙන සමාජයක දහම අර්ගෙදෙට්ටම ගෙනල් දෙනවා. විසිට කාමරයට, ශාලේටම ගෙනත් දෙනවා ළමයාගේ මේ සහ දෙමව්පියෝ ඉන්න එකත් විශේෂත්වයක්. මගේ පන්තිවල අම්ම කෙනෙක් අර කිව්වා වගේ දෙමව්පියෝත් ඉගෙන ගන්නවා. දෙමව්පියෝ දන්නේ දේවල් මගෙන් අහනවා සූම් පන්තියේ ඉන්න ගමන්ම. අපි දන්නේ මේක මෙහෙමයි කියලා. ඉතින් ඒකත් විශේෂත්වයක්. මොකද පොඩි ළමයාව හදනවා වගේම වැඩිහිටියන්ත් හදන්න ඕනේ. මොකද මම වැඩිහිටියන්ට උගන්වන කෙනෙක් වශයෙන් මම දන්නවා වැඩිහිටියන් හදන එකත් ලේසි දෙයක්. ටිකක් අමාරුයි කියලා කිව්වට ඒගොල්ලොත් කැමති දහම ගෙන ගන්න. නමුත් අවස්ථා නැහැ. ඒ නිසා දෙමව්පියන්ට ආරාධනා කරන ළමයි එක ඉන්නේ මේ වෙලාවට ළමයාත් ඒ වෙලාව වැඩ කරනවාද කියලා බලන්න. ඒ වගේම ඒ කරන වැඩ ප්‍රායෝගිකව කරන්න කියලා මම නිතරම කියනවා. අපි දහම කරන දේවල් ප්‍රායෝගිකව කරන්න. ඒ නිසා අම්මා තාත්තට වඳිනවද, බුදුන් වඳිනවද, පොයට සිල් ගන්නවද, එතකොට ගුණ ධර්ම රකින්නවද, ගුරුවරුන්ට කරු කරනවද, කලගුණ සලකනවද කියන එක හොඳට අවබෝධින් කරනවද නැද්ද කියලා ළමයි එක්ක එකතු වෙලා කරන්න. ඒ වගේම මම මේ වෙලාවේ ගොඩාක් පුණ්‍යානුමෝදනා කරනවා නන්දන සර්ටත්, ඒ වගේම නුවන් සර්ටත්, ඒ වගේම මේකට දායක වෙච්ච ගොඩාක් ඉන්වර මුණින් කිව්වා වගේ ඒ අයට, ඒ වගේම ගුරුවරුන්ට, දරුවන්ට, දෙමව්පියන්ට සෑම සියලු දෙනාට ලංකා වාසී ලෝක වාසී සියලු දෙනා මේකට උදව් කරන්න ඇති ආවාගෙන ඇති සියලුම දෙනාට මම ප්‍රාර්ථනා කරනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කළ තිනවන ලෝකේ උතුම්ම දෙයක් තියෙනවා නම් ඒ තමයි උතුම්ම දානීය ධර්ම දානීය දෙන එක. ඒකෙන උතුම් දෙය තමයි නිවනට මඟ පෙන්වන එක. ඒ තමයි නිවනට මඟ පෙන්වපු අයට නිවන් මඟ කවදා හරි අනිවාර්යයෙන්ම ලැබෙනවා. ඉතින් ඒ සියලුම දෙනාට මම නිවනම ප්‍රාර්ථනා කරනවා. පුණ්‍යාරු මොදනා කරනවා. බුදුන් දැක නිවන් දකින්න මේ පින හේතු වාසනාවෙන් කියලා සියලු දෙනාටම තින් අගය කරනවාට ගොඩාක් තින් පුළුවන් වෙලාවට කතා කරන්න. ඒ වගේම ලාරුවන්ගේ ප්‍රශ්න තියෙනවා නම් කතා කරලා පෞද්ගලිකව හරි කතා කරලා මට කියන්න. ගොඩක් ස්තුතියි, ගොඩාක් තින් කියලා මේ අවස්ථාවේ කියන. තෙරුවන් සරණයි, නමෝ බුද්දායි. තෙරුවන් සරණයි, බොහොමත් ස්තුතියි අපේ ප්‍රසන්න සර්ට. මම හිතන්නේ දරුවන් පිළිබඳ දැනුවත් කළ කාරණා සියල්ල මගෙන් කියවෙන තවත් කාරණාත් එක්ක හිතන් හිටපු ඒවත් කිව්වා එකතු කළා. ඒ නිසා දැන් දෙමව්පියන්ට පැහැදිලි අපි යන ගමම්මගේ මොකද්ද කියන එක. මේ වැඩසටහන මේ අන්තර්ජාල දහම් පුෂ්පය කියන එක නතර වෙන්නේ නැහැ. දහම් පාසල් පටන් ගත්තත් දහම් පාසල් කාලයෙන් පසුව මේ දහම් පාසල ක්‍රියාත්මක වෙනවා. දරුවන්ට ලබා දෙන සියලුම දැනුම් ඒ ආකාරයෙන්ම ලබා දෙන බව අපි සඳහන් කරලා තියෙනවා. ඒ එක්කම ඔබේ දරුවා ඔබේ යහළුවෙක් කරගන්න, යහළුවෙක් කියන්නේ දරුවගේ කරේ අතේ දාගෙන යන්න කියන එක නෙමෙයි. දරුවට හැම ප්‍රශ්නෙම කතා කරන්න පුළුවන් තත්ත්වෙට අම්මා හෝ තාත්තා දෙන්නන් එක්කෙනෙක් දරුවට ලං වෙන්න, එක්කෙනෙක් සැරෙන් සිටිය යුතුමයි. හැබැයි දරුවට ආදර ළඟින් ඉන්න දෙමව්පියන්ගෙන් එක්කෙනෙක් ළඟින් සිටිය යුතුමයි. දරුවගේ ප්‍රශ්න කතා කරන්න, දරුවගේ වෙනස් වීම, ඒ වගේම දරුවන්ට තියෙන ගැටලු කතා කරන්න. ඒ නිසා අම්මා තාත්තා ඒ පිළිබඳව නැඹුරුතාවයක් දක්වන්න, වෙනස් වීමක් ඔබේ චරිතය තුළ වෙනස් වීමක් අවශ්‍ය නම් ඒ වෙනස් වීම දැන් ක්‍රමක්‍රමයෙන් සිදු කරගන්න. ඊළඟට අපි කියලා තියෙනවා දරුවන්ට කරන හොඳ වැඩ අනිවාර්යයෙන්ම ගෲප් එකකට දාන්න කියලා. දැන් පහුගිය දවස් ටිකේම ගෲප් එක මම වහලා තිබුණේ. ඒකට හේතුවත් අපේ දෙමව්පියොත් සමහර අය අනවබෝධයෙන් එක එක මැසේජ් දානවා. දහම් පාසලට දාලා නොවන මැසේජ් දානවා ගෲප් එකට. දහම් පාසලට අදාළ දේවල් විතරයි මේ මැසේජ් මේ ගෲප් එකට දාන්න පුළුවන්. එහෙම නොවුනොත් අපි දෙමව්පියන්ටත් කතා කරනවා, දරුවන්ටත් කතා කරනවා ඒ වයින් කරන්න කියලා. වෙන වෙන පිට කිසිම දෙයක් දාන්න බෑ. හැබැයි දරුව කරපු හොඳ වැඩක්, ගෙදර කරපු දරුව හොඳ වැඩක්, එහෙම නැත්නම් තව කාට හරි උදව්වක් කරලා කරපු හොඳ වැඩක්, එහෙම නැත්නම් පන්තිය කරපු පාඩම් වල කොටසක්, මේවා කිසිම ආකාරයකින් දරුවට බාධාවක් නැහැ මේ ගෲප් වලට ෆොටෝ හරි ඕනම විදිහක දාන්න. හැබැයි
දරුවට කිසිම අයිතියක් නැහැ වෙනත් අනුන්ගේ පෝස්ට් ඒ කියන්නේ පන්තියක වෙන පන්තියක වේවා වෙන කාරණයක් සම්බන්ධ වේවා වෙන ආයතනයක් සම්බන්ධ කිසිම පෝස්ට් එකක් තව කෙනෙකුට අපේ මේ පන්තියේ තියෙන ගෲප් එක හරහා යවන්න බෑ ඒක විශේෂ කාරණාවක් අම්මලාතලා ඒක සම්පූර්ණ වගකීම් බාරගන්න කිසිම ආකාරයකින් වෙනත් පෝස්ට් යවන්න දෙන්න එපා දැන් මේ ඇරලා තියෙන්නේ දරුවන්ට දරුවන්ගේ නිර්මාණ සහ ඒ වගේම දරුවන්ගේ ගැටලු ගුරුවරුන්ට ඉදිරිපත් කරන්නත් ගුරුවරුන් එක්ක සාකච්ඡා කරන්න. ඒ නිසා ඒකට අවස්ථාව තියෙනවා. ඊළඟට දරුවන්ගේ මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පෞද්ගලිකව අපිත් එක්ක කතා කරන්න. මොකද දරුවෙක්ගේ ප්‍රශ්න කතා කරන්න ඕනේ මනෝවිද්‍යාව පිළිබඳව ප්‍රවීණත්වයක් තියෙන කෙනෙක් එක්ක. ඒක දෙමව්පියෝ හොඳ ආකාරම දන්න දෙයක්. ඒ නිසා ඒ පිළිබඳව අපිත් එක්කම නෙමෙයි ඔබේ පළාතේ ඉන්න පුළුවන් සමහරට මනෝවිද්‍යා උපදේශනය කරන පිරිස් මොකද සෑම ප්‍රාදේශීය ලේකම් කාර්යාලයකම ඉන්නවා එතකොට එයාලත් එක්ක ඔබේ දරුවගේ යම් වෙනස් වීමක් ගැටලුවක් තියෙනවා නම් මුණගස්සලා කතා කරලා ඒ ගැටලුව निराකරණය කරගන්න දරුවට දරුවගේ මානසික ආතතිය මෙදෙන්න යම් ක්‍රමවේදයක් ඔබට හැගෙනවා නම් යම් දරුවගේ වෙනස් වීමක් තියෙනවා කියලා වහාම ඒට අදාළ උපදේශනයට සම්බන්ධ කරවන්න එහෙම කළොත් දරුවගේ ඒ ව්‍යාකූලත්වයකින් මිදිලා දරුවට නිදහසේ අධ්‍යාපනය කටයුතු වලට නිරත වෙන්න පුළුවන් මොකද මේ කියන්නේ මේ සංකරණ අවධිය දරුවා අවුරුදු 14 15 කියන්නේ ඊට පස්සේ යෞවනත්වයට පරිවර්තනය වෙන අවධිය. එතකොට එතෙන්දී දරුවා විවිධ සිටිවිලි වල නිරන්තරයෙන් යුද වදිනවා. මේ විවිධ සිටිවිලි වල තර්ක කරනවා. විශේෂයෙන්ම දරුවෝ ඒ වෙනකොට විරුද්ධ ලිංගිකයත් එක්ක සම්බන්ධතා පවත්වන්න බොහෝ ස්වභාව ධර්මයෙන්ම නැඹුරුවක් දක්වනවා. ඉතින් එතකොට අම්මා සුහ හෝ තාත්තා දරුවත් එක්ක තියෙන සමීප සම්බන්ධතාවය සමග දරුවා ඒ අදහස් ඉදිරිපත් කරන දරුවා මමත් එක්ක ඒ කටයුතු විනෝද වීම එහෙම නැත්නම් විහිළු කිරීම ඒව අම්මත් එක්ක හරි කරලා ඒ සතුට ලබා ගන්නවා. ඉතින් එතකොට අන්න එතනයි අපි කියන්නේ දරුවන් එක්ක නිතරම දෙමව්පියෝ ලංව කටයුතු කරන්න කියලා සහෝදර යාළුවෝ වගේ ආශ්‍රය කරන්න අවස්ථාව දෙන්න කියලා. එහෙම නැතුව දරුවෝ ඉල්ලන දේ ලබා දෙන්න ඩේටා ඉවරයි දැන් ගේම් ගහන්න විදිහක් නැහැ. එන්න මට ඩේටා දෙන්න. මොකද දැන් මම පහුගිය දවස්වල ඒ වගේ අවුරුදු 13ක ළමයෙක්. දැන් ඉස්කෝලේ වැඩ කිසි දෙයක් කරන්නේ නැහැ. එයා කරන්නේ ගේම් ගහන එක විතරයි. අම්මා බයට කියනක මේ ෆෝන් එක හොඳ නැහැ කියව ගම වෙන ෆෝන් එකක් ගෙනත් දීලා. ඉතින් දැන් ඊට පස්සේ අම්මට ලොකු ගැටලුවක් කියලා මට සම්බන්ධ වුණේ. ඉතින් යම් තාක් දුරට ඔහුගේ ගැටලුව निराකරණය කරගත්ත හැබැයි ඉතින් දෙමව්පියොත් ඒකට සහ සම්බන්ධ වෙන්න ඕනේ දෙමව්පියන්ගේ පසුගාමීත්වය තියෙන්න ඕනේ මොකද මේ දැන් අපිට දරුවා නිතරම හම්බෙලා කටයුතු කරන්න බැහැනේ ඒ නිසා අම්මලා මේ කියන්නේ හැම තිස්සෙම දරුවා පිළිබඳව සොයා බලන්න දරුවා පිළිබඳව අවධානයෙන් ඉන්න මේ අවධියේ මොනවා හරි වෙනසක් දැක්ක ගමන් කෙලින්ම දරුවත් එක්ක ප්‍රශ්න කරන්න දරුවත් එක්ක සාකච්ඡා කරන්න එහෙම නැත්නම් එතනින් විසඳුමක් නැත්නම් මනෝවිද්‍යා උපදේශනයක් දක්වා යොමු කළ දරුවගේ අධ්‍යාපනයට අවශ්‍ය මම් පෙට්ටික විවර කරක දෙන්න කියන කාරණේ තමයි කියන්න තියෙන්නේ. ඊට අමතරව අම්මේ තාත්තේ දැන් සමහර දවස්වල අපෙන් දෙමව්පිය ඇහුවා මේකට ගෙවීම් කරන්න ඕනේද කියලා නැහැ මේකට ගෙවීම් කරන්න ඕනේ. හැබැයි ඔබට ඉදිරියේදී අපි අවස්ථාව උදා කරලා දෙනවා. දැන් අපි හෙට අනිද්දාම පටන් ගන්නවා දෙමව්පියන්ට ඇඳුම් මැසීම පිළිබඳව පාඨමාලාවක්. මේක මාස 3ක පාඨමාලාවක්. මේවෙන් ලැබෙන ගුරුවරයාට වෙන් කළා ඉතුරු වෙන මුදල් අපි ආයතනයට ගන්නවා ආයතනයේ නඩත්තු කටයුතු සඳහා. ඒ නිසා දිවයිනේ දක්ෂ ගුරුවරියක් තමයි ඒට ඉදිරිපත් වෙන්නේ. දැන් අපි සාකච්ඡා කරලා තියෙන ඉදිරිය ඔබව දැනුවත් කරනවා. දෙමව්පියන්ට පුළුවන් අවස්ථාව මම මේ කටයුත්ත කියන්න ඕනේ මොකද අපි පසුගාමී වෙලා තියෙන්නේ. ඒ ගුරුවරියමයි මාත් එක්ක කිව්වේ මේ වෙනකොට ඇයට ඇය දැනට කරගෙන යනවා අපි නොසිතුවට මේ කොරෝනා කාලය තුල කාලය ගෙවිලා ගියා අවුරුදු දෙකක් ගියා. විශේෂයෙන්ම මම කියන කිව්වත් කමන්නේ බොරුවක් නෙමෙයි ක්‍රිස්තියානි ආගමික නායකයින් ඇයට කතා කරලා කියලා තියෙන්නේ. ටීචර් දැන් අපේ දරුවෝ අවුරුදු දෙකක් තිස්සේ ගෙවල්වල ඊට පස්සේ හෙට අනිද්දා වෙනකොට දරුවෝ විවාහ වෙනවා. ඔවුන්ට ආර්ථික මට්ටමින් නැගී සිටින්න අවස්ථාවක් අපි අත දෙන්න ඕනේ. ඒ නිසා අපිට ඇඳුම් පාට මලාව ලබා දෙන්න කියලා එයාලට ඒ පැත්ත සංවර්ධනය කරලා දෙනවා. ඒ කියන්නේ අධ්‍යාපන පැත්ත වගේම අනිත්
බාහිරව තමන්ගේ ආර්ථික ගොඩනගගන්නේ කොහොමද කියලා ඒ ආගම්වල පූජකතුමල්ලා එතකොට මැසිස්ටර්ස්ලා එකතු වෙලා ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරනවා. හැබැයි අපේ අහේ අපේ තියෙන පසුබෑම තමයි අපේ දරුවන් එහෙම පෙළගස්සන්න සංවිධානයක් ඉදිරිපත් වෙලා නැහැ. මොකද අපි හැමතිස්සෙම බලන්නේ වෙළඳ මානසිකත්වයෙන් හැමදයක් දිහා. ඒ නිසා අපි දැන් සූදානම් කරලා තියෙනවා අපේ දරුවන්ට සම්බන්ධ වෙන්න පුළුවන් ඉහළ පන්තිවල ඒ වගේම දෙමව්පියන්ට සම්බන්ධ වෙන්න පුළුවන්. හැබැයි අපිට ඉදිරි ඒ පාඨමාලාවට ගෙවීමක් කරන්න සිද්ධ වෙනවා. එවැනි පාඨමාලා හඳුන්වලා දෙනවා සම්පූර්ණ තමන්ගේ තමන්ගේ ඇඳුමක් නිර්මාණය කරගන්න ආකාරය ඒ කාලය තුල සම්පූර්ණයෙන්ම කියලා දෙනවා. ඊට පරිබාහිරව තමන්ට සාරි ජැකට් මහන විදිය ඒ සියල්ලම ඇතුළත්ව. එතකොට මේ පාඨමාලාවල් වලට දෙමව්පියන් සම්බන්ධ වෙන්න පුළුවන්. අපි ගෲප් වල දෙනවක් කරන්නම්. දෙමව්පිය අපිත් එක්ක සම්බන්ධ වෙන්න ඔබටත් ඔබේ දරුවටත් යහපත් හෙට දවසක් ගොඩනගන්න දරණ ප්‍රයත්නයක එක කාර්යයක් තමයි ඒ. ඒ නිසා ඔබ අපිත් එක්ක ඉන්න තාක්කල් දරුවට හෙට දවස අපි යහපත් කරනවා. ඔබේ ආර්ථිකයටත් අපි සවි බල ගන්නවා. ඒ එකම ඉදිරියේදී අපි දැනුවත් කරන්නම්. ඊසි වේ ඔෆ් ලර්නින් ආයතනයෙන් ඒක මුද්‍රණය කරලා තියෙනවා පොතක්. ඒක මම හිතන්නේ මේ නුවන් මහත්මයා ඔබ අපිත් එක්ක ඉන්නවාම හොඳයි. ආදරණීය අම්මේ තාත්තේ ඒ පොත අපි ඉදිරියේදී ඔබව දැනුවත් කරන්නම්. දරුවගේ දැනුම සන්නද්ධ වෙන ඉංග්‍රීසි භාෂා පරිශ්‍රය පිළිබඳව ප්‍රබල වටිනාකමක් තියෙන පොතක්. ඒකට කැමති අයට පුළුවන් ඒ පොත මිලදී ගන්න. ඒක ගන්නම කියලා අනිවාර්යයක් නැහැ. අපිට අර සහයෝගය දෙන්න පුළුවන් ක්‍රමයක් කියන්න කියලා සමහර දෙමව්පිය අපිට ඉල්ලීමක් කළා. ඒ නිසා ඒ පොතේ CWW කන්නංගර පදනමෙන් නිර්මිත පොතක් අපි ඔබට ඉදිරියේදී ඒ පිළිබඳව දැනුවත් කරන්නම්. ඒ පොත ඔබ මිලදී ගැනීමෙන් අපේ ආයතනය අපේ ආයතනය වැඩි දියුණු කිරීමේ කටයුතු වලට දායකත්වයක් ලබා ගන්න පුළුවන් අවස්ථාවක් යෙදෙනවා. ඒ නිසා ඒ සෑම කටයුත්තක් පිළිබඳව ඔබව දැනුවත් කරන්නේ ඔබට යම් දෙමව්පිය අපෙන් අහනවා අපෙන් විය යුත්තේ මොකද්ද සර් මේ කටයුත්ත ඔබලා මේ වෙහෙස මහන්සියලා කරන කටයුත්තේ අපි කොටස් කාර්යයක් වෙන්නේ කොහොමද කියන කාරණය අහපු අයට දැනුවත් කරන්නයි ඒ පණිවිඩ දෙන්න අපි ගෲප් වල දැනුවත් කරන්නම්. ගෲප් මගින් ඔබව දැනුවත් කරන්නම්. එතකොට එන මැසේජ් එක මම නම් කියන්නේ දෙමව්පියන්ට හැම දෙමව්පියෙක්ම දරුවා නෙමෙයි ෆෝන් එකට එන මැසේජ් එක බලන්න ඕනේ අම්මා තාත්තා. එහෙම වුණොත් අපිට මේ ගැටලු ගොඩාක් निराකරණය කරගන්න පුළුවන්. මේ ප්‍රශ්න ගොඩාක් निराකරණය කරගන්න. එනිසා නිතර මේන මැසේජ් එක දරුවට ඩිලීට් කරන්න දෙන්න එපා අම්මා තාත්තා දකින්න නැතුව. අම්මා තාත්තා දැක්කට පස්සේ ඩිලීට් කරන්න පුරුදු අපි ක්‍රමයක් ඔබ ගෙදෙද්දී නිවස තුලදී හදාගන්න. එහෙම වුණොත් ඔබ අප මේ හෙට දින අපේ දරුවන් මේ මව්බිමේ ජයග්‍රහණී දරුවන් බවට පත් කරගැනීමට හැකියාවක් තියෙනවා. එහෙනම් පැයකට අධික වේලාවක් අපිත් එක්ක එකතු වෙලා හිටියා. ඔබට මෙතන අපිත් එක්ක එකතු වෙලා ඉන්න පිරිසට බෙහෙවින්ම ස්තුතියන්ත වෙනවා. සමහරු තාක්ෂණික ප්‍රශ්න මත ඉවත් වුණා. තව සමහරු වුවමනාවෙම ගියාදෝ කියලා හැඟීමකුත් තියෙනවා. කොහොම වෙතත් අදහස් දක්වපු දෙමව්පියන්ටත් බෙහෙවින්ම ස්තුතියි. ඔබ නිරන්තරයෙන් අපිත් එක්ක සම්බන්ධ වෙන්න. අපේ දුරකථන අංක තියෙනවා. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පිටක පෞද්ගලිකව කතා කරන්න අපි අදාළ විසඳුම් මාර්ගය ඔබට පෙන්වලා දෙන්න සූදානම්. නිසා මේ සියලු කටයුතුවලදී අපි සියලු දෙනා එක්කාසු වෙලා ඔබෙත් අපෙත් දරුවන්ගේ අනාගතය සාර්ථක කරමු කියන පණිවිඩය දෙමින් අදට මේ රැස්වීමේ කටයුතු නිමාවටපත් කරනවා. ඔබ සියලු දෙනාට සුභම සුභ දවසක් වේවා. හෙටින් උදාවන දවස නිදිත් නිරෝගී වාසනාවන්ත හෙට දවස සුභම සුභ දවසක් වේවායි කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොමත්ම ස්තුතියි සියලුම දෙනාට. තෙරුවන් සරණයි සර්. තෙරුවන් සරණයි. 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 තෙරුවන් සරණයි පුතේ. ඔය කොරෝ. තෙරුවන් සරණයි සර්. තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි සර්. තෙරුවන් සරණයි.
තෙරුවන් සරණයි පුතේ. తెరువన్ సరణాయి అమ్మ Hee hee lee,